කොහොමද ඉතින් මම හිතනවා හොඳින් වැඩ ටික කරන් ඉන්නවා ඇති කියලා. ඉතින් අද මේ වීඩියෝ එකේ මම කතා කරනවා එක්සෑම් පේපර් එකට කොහොමද ටයිමින් හදාගන්නේ කියන එක ගැන. ඔයාලා දන්නවා ඇති ඕනම සබ්ජෙක්ට් එක කොච්චර වැඩක් වුණත් මේ එක්සෑම් පේපර් එක ටයිමින් අවුල් ගියොත් වෙන දේ ගැන. ඒක තමයි මේ එක්සෑම් සිස්ටම් එකේ හැටි. ඒක අපිට වෙනස් කරන්න බෑ. හැබැයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම් එක්සෑම් එකේදී වැඩක් වගේ ටයිම් එක මැනේජ් කරගන්න ටිප්ස් 5ක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ටිප් නම්බර් 1 ඩිජිටල් ඔරලෝසුව. ඉතින් ටිප් නම්බර් 1 විදියට මම ඔයාලට කියන්නේ ඔයාලා ළඟ තියාගන්න ඕනේ ඩිජිටල් ඔරලෝසුවක් මේ ටයිමින් හදාගන්න යද්දි. ඩිජිටල් ඔරලෝසුවක් කියන්නේ නම්බර පේන ඔරලෝසුව. අර කටු තියෙන එක නෙමෙයි නම්බර පේන ඔරලෝසුව. ඔයගොල්ලෝ දන්නවා ඇති. මේ ඔරලෝසුව තමයි ඔයා ගෙදර ඉඳන් පේපර්ස් ප්‍රැක්ටිස් කරද්දි වෙන්න පුළුවන්. ටර්ම් ටෙස්ට් එකට ගිහිල්ලා පේපර්ස් කරද්දි වෙන්න පුළුවන්. මේ ඔරලෝසුව තමයි ඔයාලා ළඟ තියාගන්න ඕනේ හැම දෙයකටම. මේකට ඔයා ඇහැ පුරුදු කරගන්න ඕනේ. එක්සෑම් එකකට නම් ඇත්තටම ඔරලෝසුවක් නැතුව යන්න එපා. එතන එල්ලල් තියෙන ඔරලෝසුවෙන් වෙලාව බලන්න කියලා හිතාගෙනවා යන්න හිතන් ඉන්නවනම් ඒ එතන එල්ලල් තියෙන ඔරලෝසුවෙන් වෙලාව බලන්න ඔයා ඔහොම කරලා ඔළුව උස්සද්දිත් ඔයාට ඒ අඩු වෙන්නේ එක්සෑම් එක ලියන්න තියෙන තප්පරයක වෙලාව. ඒ වගේම තමයි මම ඩිජිටල් ඔරලෝසුවක් ගන්න කිව්වේ. කටු ඔරලෝසුවක ඔයා කටු ගලවලා වෙලාව බලන්න යද්දිත් අඩු වෙන්නේ ඒ එක්සෑම් එක ලියන්න තියෙන වෙලාව. ඔහොම තප්පර ගණන් ගිහිල්ලා ඕක විනාඩි 2-3ක් වෙලා අන්තිමට ඔයාට ලකුණක් 2ක් ගන්න තියෙන වෙලාව අඩු වෙන්න පුළුවන්. මම හිතනවා ඔයා ලකුණක වැදගත්කම දන්නවා ඇති කියලා. එක ලකුණකින් ඔයාට හොඳ කැම්පස් එකකට යන්න තියෙන chance එක නැති වෙන්න පුළුවන්. ඒ වගේම A එකක් B එකක් වෙන්නත් පුළුවන්. මේවා මේ වෙනකන් කවුරුත් ඔයාට කියලා දෙලා නැති වෙන්න පුළුවන්. හැබැයි මේවා තමයි එක්සෑම් ලියන අය කරන පොඩි රහස්. ඒ නිසා ඩිජිටල් ඔරලෝසුවක් තියාගන්න. මේක අතේ දාන ඔරලෝසුවක් නම් ගොඩක් හොඳයි. මේක තව ඔයා ගෙදරදී පේපර්ස් කරද්දි ඒ වගේම ඉස්කෝලේ ටර්ම් ටෙස්ට් එකට යද්දි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අන්තිම එක්සෑම් එකට යද්දි මේ හැම එකකටම ගෙනියන්න. මේකට වාගේ S2 පුරුදු කරගන්න. ඕනනම් ඔයාට පුළුවන් මේක වාගේ ලකි ඔරලෝසුව විදියට තියාගන්න. ඩිජිටල් ඔරලෝසුවක් හොයාගන්න අමාරුම කෙනෙක් ඉන්නවා නම් ඔයාට කමක් නැහැ. කටු ඔරලෝසුවක් තියාගන්න. බිත්තිය එල්ලන් තියෙන කෙනා වෙලා බලන්න යන්න එපා. කොහොම හරි ඔයාලා ළඟ ඔරලෝසුවක් තියාගන්න. මම කියන්නේ ඩිජිටල් ඔරලෝසුව නම් වඩා හොඳයි. ඩිජිටල් ඔරලෝසුවක් හොයාගන්න අමාරු නම් කටු ඔරලෝසුවක් හරි අතේ දාන පොඩි ඔරලෝසුවක් තියාගන්න. ඉතින් මේක තමයි එක්සෑම් පේපර් එක. ටයිම් එක හොඳට මැනේජ් කරගන්න ඔයාට ගන්න පුළුවන් පළවෙනි ස්ටෙප් එක. ටිප් නම්බර් 2 එක ප්‍රශ්නයකට කොච්චර වෙලාවක්ද? ඉතින් ටිප් නම්බර් 2 විදියට මේ ප්‍රශ්නේ මම ඔයාගෙන් අහනවා. එක ප්‍රශ්නයකට කොච්චර වෙලාවක්ද? ඔයා දන්නවද? ඔයා අනිවාර්යෙන් දැනගන්න ඕනේ MCQ එක ප්‍රශ්නයකට. සෙකන්ඩ් පේපරේ එක ප්‍රධාන ප්‍රශ්නයකයි ඔයාට කොච්චර වෙලාවක් තියෙනවද කියන එක ගැන. ඉතින් ඊට පස්සේ ඔයා ඒ විදිහට තමයි ගෙදරදී ඔයා පේපර්ස් ප්‍රැක්ටිස් කරද්දී ටයිම් එක තියාගන්න ඕනේ. මුලින් අපි ෆස්ට් පේපර් එකට ඔයාට MCQ එකට කොච්චර වෙලාවක් තියෙනවද කියලා බලමු. ඉතින් ඔයාට ප්‍රශ්න 50ක් තියෙන එක නම් MCQ එකට ගොඩක් A level ලායට ප්‍රශ්න 50ක් තියෙනවා. ඉතින් ඔයාට හම්බෙන්නේ එක ප්‍රශ්නයකට විනාඩි 2.4ක්. ඉතින් 0.4 අයින් කරොත් ඔයාට විනාඩි 2යි කියලා හිතා ගන්න පුළුවන්. මේවා මුල් ප්‍රශ්න වලට විනාඩි 2යි. ඊට පස්සේ අන්තිම ඒවා අමාරු හින්දා 2.5ක් ගන්න පුළුවන්. ඒක මම පස්සේ කියලා දෙන්න. ඒ වගේ ප්‍රශ්න 50ක් තියෙන එක්කෙනෙක් නම් ඔයාට හම්බෙන්නේ විනාඩි 2.4යි එක MCQ. ඒකට ප්‍රශ්න 40ක් තියෙන එක්කෙනෙක් නම් ඔයා O level වගේ කරන එක්කෙනෙක් නම් ඔයාට හම්බෙනවා එක MCQ එකකට විනාඩි 3ක්. මෙහෙම ප්‍රශ්නෙට ඔයාට වෙලාව බලන්න යන්න බෑ. ඉතින් මේ ටයිම් එක හදාගන්න MCQ වලට මම ඔයාට පොඩි විදියක් කියලා දෙන්නම්. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ MCQ පේපරේ ප්‍රශ්න 10 කෑලි වලට බෙදා ගන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ විනාඩි 2.4ක් තියෙන කෙනෙක් නම් ප්‍රශ්න 50ක් තියෙන. ඔයාට මේ ප්‍රශ්න 10 සෙට් එකකට හම්බෙනවා විනාඩි 24ක්. ඉතින් ඔයා විනාඩි 3 ප්‍රශ්න 40ක් තියෙන කෙනෙක් නම් ඔයාට මේ එක සෙට් එකකට හම්බෙනවා විනාඩි 30ක්. මම මේ වෙලාව හදලා තියෙන්නේ ඔයාලට MCQ එකක් කරන්න පැය 2ක් හම්බෙනවා කියලා හිතලා. ඉතින් ඔයා ඉස්සරහට MCQ ටයිම් කරලා කරද්දි මේ විදිහට MCQ පේපරේ ප්‍රශ්න 10 ගොඩවල් වලට බෙදලා මේ ප්‍රශ්න 10කට දැන් ඔයාට කොච්චර වෙලාවක් හම්බෙනවද කියලා ඔයා දන්නවා. අන්න ඒ වෙලාවට ටයිම් කරලා කරන්න බලන්න. මේ ප්‍රශ්න 10ක් ඔයා ඒ අදාළ වෙලාවට ටයිම් කරලා කරන්න ඕනේ. එතෙන්දි මම කරපු තව දෙයක් තියෙනවා. ඉස්සෙල්ලත් මම කිව්වා මෙතෙන්දි මම කරපු දෙයක් තමයි මුල් ප්‍රශ්න 1 ඉඳන් 30 වෙනකම් ටික තියෙනවනේ. ඒ කියන්නේ 10 සෙට් 3ක් තියෙනවා එතන. ඒ ප්‍රශ්න 10 සෙට් 3ට මම නම් ඒ level වලදී කරේ ඒ 10 සෙට් 3ට මම විනාඩි 2 ගන්න ගත්තා. ඒ කියන්නේ එක ප්‍රශ්න 10කට 1 ඉඳන් 30 වෙනකම් මම ගත්තේ විනාඩි 20යි ප්‍රැක්ටිස් කරන්න. ඇයි මම එහෙම ගත්තේ? මොකද 30 ඉඳන් 40 වෙනකම් තියෙන ප්‍රශ්නයි 40 ඉඳන් 50 වෙනකම් තියෙන ප්‍රශ්නයි අමාරුයි. එතකොට ඔයා මුල් ටිකට විනාඩි 2 ගානේ ගත්ත කියන්නේ 2.4න් 0.4 ගානේ ඔයා ඉතුරු කරගන්නවා MCQ එකකින්. ඉතින් මේ 0.4 ඔයාට පුළුවන් අන්තිමට 30 ඉඳන් 40 වෙනකම් 40 ඉඳන් 50 වෙනකම් තියෙන ප්‍රශ්න වලට දාගන්න. එතකොට
ගණන් හදලා කිව්වොත් ඔයාට 30 ඉඳන් 40 වෙනකම් තියෙන ප්‍රශ්න 10ට 40 ඉඳන් 50 වෙනකම් තියෙන ප්‍රශ්න 10ටයි විනාඩි 2.5ක් හම්බ වෙනවා. ඒ කියන්නේ එක ප්‍රශ්න 10කට ඔයාට විනාඩි 25ක් හම්බ වෙනවා. දැන් ඔයා දන්නවා එක MCQ එකකට කොච්චර වෙලාවක් ඔයාට තියනවද කියලා. ඉතින් මං කිව්ව විදියට 10 සෙට් වලට MCQ පේපරේ බෙදාගෙන ඊට පස්සේ ඔයාගේ ටයිම් එක හදාගන්න දැන් ඔයාට පුළුවන් කියලා මං හිතනවා. දැන් අපි බලමු සෙකන්ඩ් පේපරේ එක ප්‍රධාන ප්‍රශ්නයකට ඔයාට කොච්චර වෙලාවක් හම්බ වෙනවද කියන එක. දැන් ඔයාට සෙකන්ඩ් පේපරේ ප්‍රධාන ප්‍රශ්න 5කට පැය 3කින් උත්තර ලියන්න තියෙනවා කියලා අපි ගත්තොත් ඔයාට එක ප්‍රධාන ප්‍රශ්නයකට හම්බෙන්නේ විනාඩි 36ක්. ඉතින් ඔයාලා ලියන්න තියෙන ප්‍රධාන ප්‍රශ්න ගාන මීට වඩා වෙනස් නම් ඔයාට පුළුවන් පේපරේ මුළු කාලය ඒ අදාළ ප්‍රශ්න ගානෙන් බෙදලා එක ප්‍රශ්නයකට කොච්චර විනාඩි ගානක් ඔයාට හම්බ වෙනවද කියලා අරගන්න. දැන් ඔයා දන්නවා සෙකන්ඩ් පේපරේ ප්‍රධාන ප්‍රශ්නයකට ඔයාට තියෙන වෙලාවත් MCQ එකේ ප්‍රශ්න 10 සෙට් එකකට ඔයාට තියෙන වෙලාවත් කියන දෙකම. ඉතින් ඉස්සරහට ඔයා පේපර්ස් ප්‍රැක්ටිස් කරද්දී ඔයා මෙන්න මේ ටයිමින් එකට තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මුලින්ම මටත් බැරි වුණා ඇත්තටම මේ වෙලාවටම කරන්න. හැබැයි එක්සෑම් එක ළඟ එද්දී අනිවාර්යෙන් ඔයා ප්‍රැක්ටිස් කරලා කොහෙන් හරි මේ ටයිමින් එකට ඔයාගේ ටයිමින් හදාගන්නම ඕනේ. ඉතින් මේ ටිප් එකටම මම මේ ඔයගොල්ලන්ට ඊළඟට දෙන්න යන මැජික් ටිප් එකක් අනිවාර්යෙන්ම එකතු කරගන්න. ටිප් නම්බර් 3 මැජික් ටිප්. මොකද්ද මේ මැජික් එක? මේක කවුරුත් කියන්නේ නැති හැබැයි සරල රහසක්. මේකෙන් පුළුවන් සම්පූර්ණ එක්සෑම් එකේම ඔයාගේ ටයිමින් පාලනය කරන්න. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන්නේ සෙකන්ඩ් පේපර් එකට තමයි. මොකද සෙකන්ඩ් පේපර් එක තමයි ගොඩක් අයට ටයිමින් අවුල් යන්නේ. ඉතින් අපි බලමු මේ මැජික් එක මොකද්ද කියලා. මේක කරන්නේ මෙහෙමයි. දැන් ඔයා හිතන්න ඔයාගේ සෙකන්ඩ් පේපර් එක තියෙන්නේ උදේ 9 ඉඳන් 12 වෙනකන් කියලා. දැන් ඔයා මේ 9 ඉඳන් 12 කියන පැය 3 ඔයාට අර සෙකන්ඩ් පේපරේ එක ප්‍රශ්නයකට හම්බෙන විනාඩි 36 කෑලි වලට බෙදා ගන්න ඕනේ. මම කලින් ටිප් එකේදී කිව්වා ඔයාට ප්‍රධාන ප්‍රශ්න 5කට පැය 3කදී උත්තර ලියන්න තියෙනවා නම් ඔයාට ඒ එක ප්‍රධාන ප්‍රශ්නයකට හම්බෙන්නේ විනාඩි 36ක් කියලා. මෙතනදී මම පෞද්ගලිකව කියනවා විනාඩි 36ක් වුණාට එක ප්‍රශ්නයකට ඔයා 35යි කියලා ගන්න. මොකද නැත්තම් ඔයාට 36 කියලා ගත්තොත් අන්තිම මොහොත වෙනකම් පේපරේ ලියන්න වෙනවා. ඉතින් 35යි කියලා ගත්තම ඔයාට අන්තිමේදී විනාඩි 5ක් ඉතුරු වෙනවා. එහෙම විනාඩි 35 කෑලි වලට බෙදාගත්තොත් ඔයාට මෙන්න මේ විදිහට ඒක බලා ගන්න පුළුවන්. 9 ඉඳන් 9:35 වෙනකම් ඔයාට තියෙනවා පළවෙනි ප්‍රශ්නෙට උත්තරය ලියන්න. 9:35 ඉඳන් 10:10 වෙනකම් ඔයාට තියෙනවා දෙවෙනි ප්‍රශ්නෙට උත්තරය ලියන්න. 10:10 ඉඳන් 10:45 වෙනකම් ඔයාට තියෙනවා තුන්වෙනි ප්‍රශ්නෙට උත්තරය ලියන්න. 10:45 ඉඳන් 11:20 වෙනකම් ඔයාට තියෙනවා හතරවෙනි ප්‍රශ්නෙට 11:20 ඉඳන් 11:55ට පස්වෙනි ප්‍රශ්නෙට විනාඩි 5ක් තියලා ඔයාට පේපරේ ඉවර කරන්න පුළුවන්. මේක 1 2 3 4 5 කියලා පිළිවෙලට ලියන්න කියන්නේ ඔයා ලියන ප්‍රශ්න පිළිවෙල මොකක් වුණත් ඔයා පළවෙනි ප්‍රශ්නේ ඉවර කරන්න ඕන 9:35ට, දෙවෙනි ප්‍රශ්නේ 10:10ට, තුන්වෙනි ප්‍රශ්නේ 10:45ට, හතරවෙනි ප්‍රශ්නේ 11:20ට, පස්වෙනි ප්‍රශ්නේ 11:55ට. අන්න ඒ විදිහට පිළිවෙල ඕන එකක් වෙන්න පුළුවන්. හැබැයි ප්‍රශ්න 5 අන්න ඒ විදිහට ඉවර වෙන්න ඕනේ. ඉතින් මේකේ මැජික් එක කියන්නේ ඔයා එක්සෑම් එකට යන්න ඉස්සෙල්ලා ඔයා මේ විදිහට එක්සෑම් එකේ වෙලාව බෙදාගෙන යනවා කියන්නේ ඔයා මාස්ටර් ප්ලෑන් එකක් තියාගෙන ගිහිල්ලා එක්සෑම් කියන ගේම් එක සුපිරියට ප්ලේ කරනවා වගේ තමයි. මම තාම කැම්පස් එකේ එක්සෑම් වලටත් මේ දේම කරනවා. ඉතින් මම කරන්නේ මේ විදිහට වෙලාව බෙදාගෙන එක්සෑම් එකට ඉස්සෙල්ලා ඒ එක්සෑම් වලට දෙන කටු වැඩ කොලේ මේ ටික ලියා ගන්නවා. ඒක ඒ විදිහට කටු වැඩ කොලයක ලියා ගන්න පුළුවන් නම් හොඳයි. නැත්නම් වන් මතකේ හරි තියා ගන්න පුළුවන්. හැබැයි මේකට එක්සෑම් එක පටන් ගත්තම වෙලාව නාස්ති කරන්න යන්න එපා. ඔයා මෙහෙම ලියා ගන්නවා නම් ඔයා ඒක කරන්න ඕනේ එක්සෑම් එකට ටිකක් කලින් යන්න. කටු වැඩ කොල කලින් බෙදනවා. ඉතින් ඒ වගේ කටු වැඩ කොලයක ඔයා පොඩ්ඩියට උඩින් මේ විදිහට ඒ පළවෙනි ප්‍රශ්නේ මේ විදිහම ඉවර කරනවා. දෙවෙනි ප්‍රශ්නේ මේ විදිහට මම ඔයාලට පෙන්නනවා කලින්. අන්න ඒ විදිහට දාගත්තම ඔයාට මේ පේපරේ කරන් යද්දි පළවෙනි ප්‍රශ්නේ මේ විදිහ මම ඉවර වෙන්න ඕනේ කියන එක බලා ගන්න විදියක් තියෙනවා. සරල වුණාට මම හිතනවා ඔයාට මේකේ වැදගත්කම තේරෙනවා ඇති කියලා. ඉතින් ඔයාට දැන් වොච් එක තියෙනවා ඩිජිටල් වොච් එක. එක ප්‍රශ්නයක් ඉවර කරගන්න ඕනේ වෙලාව ඔයා දන්නවා. දැන් ඔයාගේ මොලේට කිසි බයක් නැහැ. කිසි ප්ලෑන් එකක් නැතුව යන කෙනෙක්ගේ වගේ මම මේ කීයට ඉවර කරගන්න ඕනේද මම දන්නේ නැහැ. ඉතින් දැන් ඔයාට සුපිරි ප්ලෑන් එකක් තියෙනවා. මේ වෙද්දි මම මේක ඉවර කරගන්න ඕනේ කියලා. ඉතින් දැන් ඔයාගේ මොලේට තියෙන්නේ මේ එක්සෑම් එක ලියන එකට හොඳට ફોකස් කරන එක විතරයි. මෙහෙම ප්‍රශ්නයක් ඔයාට එන්න පුළුවන්. දැන් ඔයා හිතන්නකෝ ඔයා එක ප්‍රශ්නයක් අදාළ වෙලාවට කලින් ඉවර කළා කියලා. ඔයා 9:35ට ඉවර කරන් තියෙන එක 9:30ට ඉවර කරනවා. දැන් ඔයා හිතනවා අයියෝ එතකොට මම ආයි ප්ලෑන් එක වෙනස් කරන්න ඕනේද කියලා. අපෝ නෑ. ඒ වෙලාව ඔයාට පුළුවන් ඊළඟ ප්‍රශ්නෙට බෝනස් එකක් විදියට හිතා ගන්න. ඉතින් ඔයා දෙවෙනි ප්‍රශ්නේ ඉවර කරන් ඉන්නේ කීයටද? අන්න ඒ වෙලාවට දෙවෙනි ප්‍රශ්නේ ඉවර කරගන්න. ඒ දෙවෙනි ප්‍රශ්නෙත් ඔයාට
කාලයක් ඉතිරි වුණොත් ඒක ඔයා හිතාගන්න ඊළඟ ප්‍රශ්නෙට බෝනස් එකක් විදියට. ඉතින් ඔයා මේක කලින් ඉවර කරගත්තොත් ඔයාට පුළුවන් ඒ ඉතිරි වෙන කාලේ ඊළඟ ප්‍රශ්න වලට බෝනස් විදියට හිතාගන්න. දැන් අපි හිතමු ඔයාට වෙලාව වැඩියෙන් ගියා එකකට. උදාහරණයක් විදියට 9:35ට ඉවර කරන්න තිබ්බ ප්‍රශ්නේ ඔයා ඉවර කරේ 9:40ට. එහෙනම් ඔයා මොලේ ඒ ප්ලෑන් එක ඇතුලේ තව පොඩි ප්ලෑන් එකක් ගහගන්න ඕනේ. කොහොම හරි මේක ඔයා දෙවෙනි ප්‍රශ්නේ ඉවර කරගන්න තියෙන වෙලාවට ගේන්න ඕනේ. ඉතින් ඔයාට මේකට කරන්න පුළුවන් ලේසි ප්‍රශ්නයක් තෝරගන්න. උදාහරණයක් විදියට තියරි ලියන්න තියෙන ප්‍රශ්නයක් ගණන් හදන්න නැති ප්‍රශ්නයක්. ඒ වගේ ප්‍රශ්නයක් තියාගෙන ඔයා කොහොමෙන් හරි ඔයාගේ ටයිම් එක ආපහු ඔයා ප්ලෑන් කරගත්ත වෙලාවටම ගේන්න ඕනේ. ඉතින් පේපර් එකක් කියන්නේ කටපාඩම් කරලා පාඩම් කරන් ගිහිල්ලා කරන්න තියෙන දෙයක් නෙමෙයි. මෙන්න මේ වගේ මොලෙන් ගහන්න ඕන ගේමක් කියලා දැන් ඔයාලට තේරෙනවා ඇති. MCQ එකටත් ඔයාලට මේකම කරන්න පුළුවන්. මම කලින් කිව්ව විදිහට MCQ එක ප්‍රශ්න 10 කැලි වලට බෙදාගෙන මෙන්න මේ විදිහට ප්ලෑන් එකක් දාගන්න. ඉතින් මෙතනදී මම ඔයාලට කලින් කිව්වා වගේ මුල් 10 සෙට් 3ට මුල් MCQ ප්‍රශ්න 10 සෙට් 3ට මම විනාඩි 2 ගානේ අරන් තියෙනවා. එතකොට ප්‍රශ්න 10කට විනාඩි 20ක් හම්බෙලා තියෙනවා මුල් ප්‍රශ්න සෙට් 3ට. ඊට ප්‍රශ්න සෙට් 2ට තේ ඉඳන් 40ට වෙන 40 ඉඳන් 50 වෙනවා කියන සෙට් 2ට විනාඩි 2.5ක් එකකට අරන් තියෙනවා. එතකොට විනාඩි 25ක් එක ප්‍රශ්න 10 සෙට් එකකට අරගෙන තමයි මේ ප්ලෑන් එක හදලා තියෙන්නේ. ඉතින් ඔයා ප්‍රශ්න 40ක් තියෙන එක්කෙනෙක් නම් ඔයාට පුළුවන් මුල් ප්‍රශ්න 30ට විනාඩි 2.5 ගානේ ගන්න විනාඩි 3ක් ගන්න නැතුව. එතකොට අන්තිම ප්‍රශ්න 10ට ඔයාට පුළුවන් විනාඩි 35ක්. ඒ කියන්නේ එක ප්‍රශ්නයකට විනාඩි 35ක් අරගෙන මෙන්න මේ විදියට ප්ලෑන් එක හදාගන්න. ඉතින් මේක ඔයාට මේ වෙනකන් කවුරුත් කියලා දීලා නැති වෙච්ච ටිප් එකක් වෙන්න පුළුවන්. මේක මට ගොඩක් මගේ ඒ දවස්වල ටයිමින් හදාගන්න උදව් වෙච්ච එකක්. ඉතින් අනිවාර්යෙන්ම මේක කරලා බලන්න. ඔයාගේ ටයිමින් හදාගන්න ඔයාට ගොඩක් පුළුවන් වෙයි කියලා මම හිතනවා. ටිප් නම්බර් 4 හිර වෙන ප්‍රශ්න. ඉතින් ටිකක් අමාරු ප්‍රශ්නයක් ආවා. ඒ ප්‍රශ්නවලදී හිර වෙලා එක්සෑම් එක අවුල් කරගත්ත අය ඕන තරම් ඉන්නවා. ඉතින් මට පෞද්ගලිකව ටර්ම් ටෙස්ට් වලදී මේක ඕන තරම් වෙලා තියෙනවා. ඉතින් හිර වෙන ප්‍රශ්නයක් ආවොත් මොකද්ද කරන්න ඕනේ? හිර වෙන ප්‍රශ්නයක් ආවොත් ඒ ප්‍රශ්නේ තියලා ඊළඟ ප්‍රශ්නට යන්න. මේක කරන්න අමාරුයි නේද? ඔව් මම දන්නවා. තව පොඩ්ඩක් හිටියනම් මතක් එකක හිතේ ඉන්න තමයි යමොටම හිතෙන්නේ. හැබැයි ඊට පස්සේ හිර වෙන ප්‍රශ්නයක් ආවොත් ඔයාට පුළුවන් මෙන්න මේ උදාහරණේ මතක තියාගන්න. MCQ පේපර් එක 26 වෙනි ප්‍රශ්නේ තමයි දැන් ඔයා හිර වෙලා ඉන්නේ. මම කලින් කියලා දුන්නා. මේ ප්‍රශ්න 10ට අදාළ විනාඩි සෙට් එකක් දැන් ඉවරයි. දැන් විනාඩි 30ක් ගිහිල්ලා දැනටම මේ ප්‍රශ්න 10ට. මෙතනින් හිරවුණ හිරවිල්ල හින්දා ඔයාට මේ පේපරේ අන්තිම MCQ 4 මිස් වෙනවා. දැන් ඔයාට තියෙන ලකුණු කීයද? 50යි 35යි කියලා හිතාගන්නකෝ. හැබැයි ඔයා මේ ප්‍රශ්නේ තියලා මේක අතහැරලා ගිහින් අනිත් ඒවා කරන් ගියා නම් අර ප්‍රශ්න 4ට වෙලා මදි වෙන්නේ නැහැ. මේක ඊට පස්සේ ඔයාට මේකට ඇවිල්ලා කන උත්තරයක් ගැහුවා නම් දැන් ඔයාට ලකුණු කීයද? එහෙනම් ඒ කන උත්තරයක් ගහලා ඒ ලකුණ ආවනම් ඔයාට මේ පේපරේට ලකුණු 50න් 39ක්ම තියෙනවා. ඉතින් ඊට පස්සේ හිර වෙන ප්‍රශ්නයක් ආවොත් ඔයාට පුළුවන් මෙන්න මේ උදාහරණේ මතක තියාගන්න. ඒ වගේම මේ ටිප් එක ඇතුලේ තව ටිප් එකක් දෙන්න ඕනේ මට ඔයගොල්ලන්ට. හිතන්න සෙකන්ඩ් පේපර් එක ප්‍රධාන ප්‍රශ්න 5ක්. ඔයා තෝරගත්තු මුල් 3 ඔයා සුපිරියටම ලියන්න. 2017 ගානේ තියෙනවා කියලා හිතන්න මේ ප්‍රශ්න 3ට. හැබැයි මේක වෙලාව පැනලා පැය 3න් පැය 2ක්ම අරගෙන ඔයා මේ ප්‍රශ්න 3ට උත්තර ලියන්න. දැන් මොකද වෙන්නේ? දැන් ඔන්න ඔයාගේ හිතට බය එනවා. ඔයාට මතක් වෙනවා තව ප්‍රශ්න දෙකක් තියෙනවා මට ලියන්න. තව පැයයි නේද තියෙන්නේ කියලා බය ඇති වෙන්න දැන් ගන්නවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඔයා කොහොම හරි 4 වෙනි ප්‍රශ්න ලියා ගන්නවා කියලා හිතන්නකෝ. මේ ප්‍රශ්නට ඔයාට 20න් 13ක් තියෙනවා ලකුණු. හැබැයි අන්තිම ප්‍රශ්නේ ඔයා තියාගන්නේ ගොඩක් දුරට අමාරු එකක්. ඉතින් ඔයාට අර ස්ට්‍රෙස් එකයි බයයි ඔක්කොම ඇවිල්ලා ඔයාට මේ ප්‍රශ්නයක් තියෙන්නේ ලකුණු 20න් 6යි. දැන් ඔයාට මේ සෙකන්ඩ් පේපරේට මුල් ලකුණු කීයද? ඔයාට තියෙන්නේ ලකුණු 100න් 70යි. මේක හොඳට මතක තියාගන්න. කවදාවත් අනවශ්‍ය විදියට ප්‍රශ්න හොඳටම ලියන්නවත් හිර වෙන ප්‍රශ්න ඇතුලේ හිර වෙලා ඉන්නවත් එපා. ඔයාට හොඳටම ලියන්න පුළුවන් ප්‍රශ්න අන්තිමට ඉතුරු වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔයා මේවට අනවශ්‍ය විදියට වෙලාව නාස්ති කරොත් ඔයාට එහෙම් පිටින් ඒ අන්තිම ප්‍රශ්නවල ලකුණු නැති වෙනවා. ඉතින් ඔයා අන්තිම ප්‍රශ්නේ බැරි මේකක් නම් තියෙන මොකුත් බැරි නම් මෙන්න මේ විදියට අවුලන්නේ ඔයා තියෙන ප්‍රශ්න 4ට උපරිම වෙලාව අරන් කරන්න. හැබැයි අන්තිම ප්‍රශ්නෙත් ඔයාට පුළුවන් නම් ඔයා අර විදියට අනවශ්‍ය විදියට හොඳට ලියන්න ගිහිල්ලා හරි හිර වෙන්න හරි ගිහිල්ලා ප්‍රශ්නවල කරගන්නේ ලොකු අපරාධයක් කියලා තමයි මට කියන්න වෙන්නේ. හිතන්නකෝ දැන් ඔයා අනවශ්‍ය විදියට හොඳට ලියන්න යන්නෙත් නෑ ප්‍රශ්න වලට. හිර වෙන්න යන්නෙත් නෑ අමාරු ප්‍රශ්න වල. මෙහෙම කළා ඔයාට හැම ප්‍රශ්නයකට ලකුණු 15 ගානේ තියෙනවා කියලා හිතන්නකෝ. වෙලාවත් ඔයා ටයිම් එක කොහොම හරි මැනේජ් කරගන්න අර දෙක කරන්න නැති හින්දා.
ලකුණු 15 ගානේ ප්‍රශ්න 5කට. ලකුණු කීයද? 175. ඒ එකක්. මේ උදාහරණේ මම කලින් කිව්වා ලකුණු 170 උදාහරණේ හොඳට හිතලා බලලා ඔයාම තීරණය කරන්න ඊට පස්සේ හිර වෙන ප්‍රශ්නවල හිර වෙනවද කියලා මොකක් හරි හිර වෙන ප්‍රශ්නයක් ආවොත් ඊට පස්සේ මේ උදාහරණේ මතක් කරගන්න. ටිප් නම්බර් 5 එක්සෑම් එක ගෙදරදීම ලියන්න. මොකද්ද මේ එක්සෑම් එක ගෙදරදීම ලියන්න කියන්නේ? මේක නිකන් අර ආකෘතියක් ප්‍රොටෝටයිප් එකක් වගේ ඉංජිනේරුව හදන. ඉතින් ඔයා එක්සෑම් එකක් ප්‍රොටෝටයිප් එකක් ආකෘතියක් කරලා ගෙදරදීම ලියන්නයි හදන්නේ. මේක නිසා මොකද්ද ඔයාට හම්බෙන්නේ? මේක නිසා ඔයාගේ එක්සෑම් එකට යන්න තියෙන කොන්ෆිඩන්ස් එක වැඩි වෙනවා. එක්සෑම් එකේදී ඔයාට අඩුපාඩුවක් වෙන්න තියෙනවා නම් මේක ඔයාට ඊට කලින් ඒ අඩුපාඩුව වෙන්න දීලා ඊට පස්සේ ඒක හදාගෙන එක්සෑම් එකට යන්න පුළුවන් විදියක් තමයි මේ ගෙදරදීම එක්සෑම් එක ලියලා යන්න කියන ටිප් එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ. මේක වෙන්නේ මෙහෙමයි. මුලින්ම ඔයා එක්සෑම් එකේ වගේම මේසෙකුයි පුටුවකුයි හොයාගන්න. එහෙම හොයාගන්න බැරි නම් ඔයාට කමන්නේ ඔයා පාඩම් කරන මේසෙ ගන්න පුළුවන්. ගෙදර අයට කියන්නේ මේ වෙලාවේ පොඩ්ඩක් සද්ද බද්ද කරන්න නැතුව ඉන්න කියලා පුළුවන් නම් ඊට පස්සේ ඔයා එක්සෑම් එකට යන්න උදෙන්ම නැගිටිනවා වගේ. මේක කරන දවසට උදෙන්ම නැගිටින්න. පුළුවන් නම් යුනිෆෝම් එකක් දාගන්න. ඒක කරන්න බැරිම නවුලන්නේ. ඒක පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද ඒකෙන් ඔයාට එක්සෑම් එකේ ෆීලිං එක තව හොඳට ගන්න පුළුවන්. හිතන්න ඔයාගේ අර්ථ එක්සෑම් එක 9ට පටන් ගන්නවා කියලා. එහෙනම් ඔයා 9 වෙද්දි හරියටම මේවා තෝරාගත්ත පුටුවයි මේසේ ඉඳ ගන්න ඕනේ එක්සෑම් එකේ විදියට. ඒ වගේම මම කලින් කිව්ව ටිප්ස් ටිකක් මතක තියාගන්න. ඩිජිටල් ඔරලෝසුව අරගෙන එක්සෑම් එකේ විදියටම ඔයාලගේ තියාගන්න. ඒ වගේම මම කලින් කිව්ව අනිත් ටිප්ස් ටික කාලය බෙදා ගන්න විදිය, අර කොලේ කටු වැඩ කොලේ තියාගන්න විදිය 9ට කලින් කරලා විනාඩි 5කට කලින් මේසේ ඉඳගෙන ඒ කාලය බෙදාගෙන කටු කොලේක ලියලා 9 වෙද්දි පේපර් එක ලියන්න ලෑස්ති වෙන්න. මෙහෙම ඉඳගෙන දැන් ඔයා මොකක් හරි පේපර් එකක් තෝරගන්න ඕනේ එක්සෑම් එකේ විදියටම ටයිම් කරලා ඒ විදියම කොළ පුළුවන් නම් හොයාගෙන කරන්න. මම මේකෙදි සජෙස්ට් කරනවා යෝජනා කරනවා ඔයාට පුළුවන් නම් අන්තිම අවුරුද්දේ පාස් පේපර්ස් එක මේ විදියට කරන්න ගන්න කියලා. ඉතින් 9 ඉඳන් 12 වෙනකන් නම් ඔයාගේ ඇත්ත එක්සෑම් එක තියෙන්නේ. ඔයාත් මේක 9 ඉඳන් 12 වෙනකන් කරලා හරියටම 12 වෙද්දි නවත්තන්න ඕනේ. ඉතින් 12 වෙද්දි නවත්තලා මොකද්ද ඔයා කරන්න ඕනේ? ඊට පස්සේ ඔයා හොඳට බලන්න ඔයාට මොකද්ද වෙච්ච අඩුපාඩු කියලා. මම කියලා දුන්න ටිප්ස් වල ටයිමින් සම්බන්ධයෙන් මොකද්ද ඔයාට වුණ අඩුපාඩු? මම කියලා දුන්න ටිප්ස් ඔයා කරගන්න පුළුවන් වුණාද මේ කාලෙත් එක්ක? අන්න ඒ විදිහට ඔයා බලා ගන්න ඕනේ මොනවාද ඔයාට මේ එක්සෑම් එක වගේ ආකෘතියේදී වුණ අඩුපාඩු ටික කියලා. ඉතින් මේ විදිහට ඔයා ආකෘතියක පේපර් එක ලියුවෙන් පස්සේ අනිවාර්යෙන් මේ අඩුපාඩු බලන එක කරන්න. එහෙම බැලුවේ නැත්නම් එක්සෑම් එකේදී තමයි මේ අඩුපාඩුව ඔයාගෙන් වෙන්නේ. මේ විදිහට ප්‍රැක්ටිස් කරද්දී ඔයාගේ මොලේ එක්සෑම් එකට හොඳට පුරුදු වෙනවා. ඒ වගේම එක්සෑම් එකට බයක් තියෙනවා නම් ඒක ඒ බය නැති වෙනවා ඔයාට ඇත්ත එක්සෑම් එක ලියන්න. එක්සෑම් එක දවසට ඔයාටම තේරෙයි මේක මට පුරුදු විනේ කියන ෆීලිං එක එනවා. මේකේ වටිනාකම ඔයාට දැන් තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මං කියනවාට ඔයා මේක හැම සබ්ජෙක්ට් එකකම එකපාරක් සෙකන්ඩ් පේපර් MCQ දෙකම හැම සබ්ජෙක්ට් එකකම එකපාරක්වත් කරලා යන්න වැඩියෙන් ප්‍රැක්ටිස් කරන තරමට වැඩියෙන් ප්‍රතිඵල හම්බෙයි. අඩුම මං කියන එකපාරක්වත් හැම සබ්ජෙක්ට් එකකම මේ විදිහට ප්‍රැක්ටිස් කරලා යන්න. මේ මං කියලා දුන්න ටික ඔයා හරියටම කරොත් එහෙම ඔයාට සුපිරියට ටයිමින් හදාගන්න පුළුවන්. ඒක ආයි කිසි සැකයක් නැහැ. ඉතින් මේ ටික හරියටම කරන්න කියලා තමයි මම ඔයාගෙන් ඉල්ලන්නේ. ඔයාට ටයිමින් හදාගන්න ඕනේ එක්කෙනෙක්. මේ ටිප්ස් වල මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා ඔයාට නොතේරුම් තැනක් තියෙනවා නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මම බලලා හැම එක්කෙනාටම රිප්ලයි එකක් දාන්නම්. මේ වීඩියෝ එකේ මුලින්ම ඔයා දකින්න ඇති බෝනස් ටිප් එකක් තියෙනවා කියලා. ඉතින් මේ බෝනස් ටිප් එක තමයි හැම එක්සෑම් එකකට කලින් ඔයා රිලැක්ස් නම් ඔයාට මේ ටයිම් මැනේජ්මන්ට් කියන එක චර අමාරු දෙයක් වෙන්නේ නැහැ. මේකට ඔයාට පුළුවන් ඔයාගේ ආගමට අනුව පොඩි දෙයක් සිහි කරන්න. මුලින්ම උදාහරණයකට බෞද්ධ අයට පුළුවන් නමෝ බුද්ධාය කියලා කියන්න. අනිත් ආගම් වල අයට පුළුවන් ඔයගොල්ලෝගේ ආගම් වලට අනුව පොඩි මොන හරි ආගම සිහි කරන දෙයක් කරන්න. ලොකු වෙලාවක් යන දෙයක් නෙමෙයි. ඊට පස්සේ ඔයාට පුළුවන් හොඳ හුස්ම 3ක් ඒ විදිහට ගැඹුරට බඩට වෙනකන් හුස්ම 3ක් අරගෙන මේ පේපර් එක ලියන්න ගන්න. ඒක ඉතින් අනිවාර්යෙන් කරලා බලන්න. ඔයාගේ විශ්වාසය දෙගුණ වෙලා ඔයාට පේපරේ අතරම හොඳටම ලියන්න පුළුවන් වෙයි. ඉතින් හැම පේපර් එකකටම කලින් ඔයා මේක පුරුද්දක් විදිහට කරන්න තියාගත්තොත් ඇත්තටම ඔයාට රිලැක්ස් වෙන්න පුළුවන් මේ පේපර් එකට කලින්. එහෙනම් මේ වීඩියෝ එකට එච්චරයි. දැන් ඔයගොල්ලෝ ටිකක් හරි තේරෙනවා ඇති පේපර් එකක් කියන්නේ මොලෙන් ගහන්න ඕන ගේමක් කියලා. ඉතින් ඉස්සරහට මම ඔයගොල්ලන්ට තව ටිප්ස් කියලා දෙන්නම්. ඔයාලට මේ වීඩියෝ එකේ දෙයක් ලැබුණා නම් විතරක් subscribe, share, like පාරක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. See you.